Tag. Wie geht es euch? Mir geht es gut. ඔන්න මම පොරොන්දු වෙන විදියට මම lesson 5 එකේ part 2 අරගෙන ආවා the Zahlen, the numbers 1 to 100. හරි. දැන් දන්නවා numbers වලට කියන්නේ මොකක්ද? the Zahlen. හරි. 1 to 100 part 2. මේ තියෙන part 2. හරිද? දැන් මතකද ඔයගලන්ට මම කියලා දුන්නා 13 හදන විදිය 14 හදන විදිය ඒක කියලා දුන්නා. දැන් මම 14ට කිව්වා 3 එකතු කිරීම 10. 13. 3ට කියන්නේ dry කියලා 10ට කියන්නේ sane කියලා. ඒතර අපි ඒක හදුවා dried sane කියලා. අනේ ඒ වගේම දෙයක් තමයි මෙන්න මෙතන වෙන්නේ. හරිද? දැන් 21 කියලා ගමුකෝ. දැන් මම example එක ගන්න තියෙන්නේ 20 මතකද? Swanfish නේ? හරි. 21 කියලා ගමු. 21 හැදෙන්නේ 1 එකතු කිරීම 20 1 plus 20 නේද? එතකොට එකට අපි දැන් දන්නවා අයන්ස් කියලා කියන්නේ. හරිද? ඊට පස්සේ 20ට අපි දන්නවා ස්වාන්සිෂ් කියලා කියන්නේ. හරිද? එතකොට මේ අයින් එකයි ස්වාන්සිෂ් එකයි මැදට අපි දානවා උන්ඩ් කියලා එකක්. UND උන්ඩ්. ඒක UND උන්ඩ් එකේ වෙනම ගත්තොත් meaning එක තමයි and කියන තේරුම. හරිද? මොකද ish un do u I and u අන්න ඒ වගේ meaning එකක්. දැන් ish දන්නවා do දන්නවා. ඒක මම example එක ගත්තේ. උන්ඩ් කියලා කියන්නේ ඒක. එතකොට and කියන meaning. එතකොට ඔයගලන්ට පේනවා ඇති මේකේ අයින්ස් කිව්වට අපි එකට අයින් කියලා තමයි මෙතන ලියනකොට ගන්නෙ. මේ වගේ ඒවා ලියනකොට ගන්නේ අයින්. එතකොට එකට කියනවා අයින් කියලා 20ට කියනවා ස්වාන්සිෂ් කියලා. ඒ දෙන්න අතර මැදට උන්ඩ් කියලා එකක් දානවා. එතකොට අපි මේක කියනවා ein und Zwanzig. ඔහොම තමයි කියන්නේ. ඊපස්සේ 22 හිතන්න. 2 එකතු කිරීම 20. අපි 2ට කියනවා zwei කියලා. 20ට කියනවා Zwanzig කියලා. එතකොට උන්ඩ් මැදට දැම්මහම zwei und Zwanzig. ඔච්චරයි. තේරුණා? දැන් ඔයගලන්ට පේනවා. drei und Zwanzig. 24ට 4ට කියන්නේ 4. 20ට කියන්නේ Zwanzig. මැදට උන්ඩ් දැම්මා 4 und 20. හරි. දැන් මට කියන්න පහට කොහොමද දන්නේ කියලා. පහට කියන්නේ 4. නේද? 20ට කියන්නේ මොකද්ද? 20. අතර මැදට දැම්මහම උන්ඩ් එක 4 und 20. හරි. 6ට කියනවා 6 කියලා. ඊට පස්සේ 20ට කියනවා 20 කියලා. එතකොට 6 und 20. ඊට පස්සේ 7ට 27. 7 එකතු කිරීම 20. 4 කියනවා 7. 20ට කියනවා 20. එතකොට 7 und 20. 29 28 sorry. 8 und 20. 29 9 und 20. තේරෙ මොකද කියන්නේ? dreißig. හරි අපි 30 හදාගෙන යන්න. මොන dreißig. ඊට පස්සේ 31. කොහොමද? 1 එකතු කිරීම 30. එකට කියන්නේ ein 30ට කියන්නේ dreißig. und දැම්මා ein und 30. 2 32 2 und 30. 33 3 und 30. 34 4 und 30. 35 5 und 30. ඊට පස්සේ 6 und 30. 7 und 30. 8 und 30. 9 und 30. 40. ඊට පස්සේ 41ක් තියාගෙන එකට කියනවා ein 4ට කියනවා 40. එතකොට ein und 40. 2 und 40 sorry. 3 und 40. 4 und 40. 5 und 40. ඊට පස්සේ 6 und 40. 7 und 40. 8 und 40. 9 und 40. ඊට පස්සේ 50. ඔන්න ඔය විදිහට පාඩම් කරගෙන යන්න. පාඩම් කරාද කියලා මට කමෙන්ට් එකකුත් දාන්න. වීඩියෝ එක බලලා පාඩම් ඒ කියන්නේ ඔයගොල්ලන් තනියෙන් ප්‍රැක්ටිස් කරාද පුළුවන්ද කියලා බලලා මට කමෙන්ට් එකකුත් දාන්න. හරි. අපි දැන් ඉබුම් ගන්නකොට. exercises. ඔන්න අලුත් වර්ඩ් එකක්. exercises වලට අපි කියනවා übungen. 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 ඒක තමයි කියන්නේ. Übungen. exercises වලට. ටක් ගාලා vocabulary book එක අරගෙන ඒක ලියාගන්න. අලුත් වර්ඩ් එක. හරි 36 කියන්න බලන්න කොහොමද 36 හැදෙන්නේ 6 plus 30 6 වලට කියන්නේ 6 30 වලට
ඩ්‍රයිසිෂ්. එතකොට උන් එකතු කරලා කොහොමද කියන්නේ? සෙක්සුන් ඩ්‍රයිසිෂ්. 62. 2 plus 60. So අයුන් සෙක්සිෂ්. සෙක්ස් නෙමේ සෙක්සිෂ් එක. ෆියවුන් ෆියසිෂ්. ඊළඟට 97. 7 එකතු කිරීම 90. සීබනුන් නොයින්සිෂ්. 81. ඔයගලන්ට ප්‍රැක්ටිස් කරන්න මේ දීලා තියෙන්නේ. අයිනුන් අක්සිෂ්. අන්තිම 5 එකතු කිරීම 70. ෆොන් සීප්සිෂ්. හරි. ඔන්න ඔය ටික තමයි අද ලෙසන් එකේ කියලා දෙන්නේ. හරිම ලේසි නාපස්. ඊළඟට මම 100 වලින් ඉඳන් 100 වලින් ඉඳන් කියලා දෙන්න 1000 වලට එන්න. 100 to 1000. හරි. එහෙනම් අද ගිහලා එන්න. Cheers.